समन्त चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तो सग्गमुखदं धम्मस्सवन कालो अयं बदन्ता धम्मस्सवन कालो अयं बदन्ता धम्मस्सवन कालो अयं बदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्दस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्दस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्दस्स अत्तिकायोति वा पनस्स सति पच्चुपट्टिता होति यावदेव ज्ञानमत्ताय पतिस्सति मत्ताय अनिश्चितो च विहरति नच किंचि लोके उपादीयति धर्म श्रवणाभिलाषी लोकवासी सत्पुरुष वासनावंत पिंगत्नी අද දවසෙත් හික්මෙන්නන්ගේ ප්‍රතිපදාව ධර්මදේශනා මාලාවක් තුල සිද්ධ කරන තවත් එක් ධර්මදේශනාවකට සූදානම් වෙන මොහොතේ කවුරුත් යහපත් ප්‍රාර්ථනාවක් ඇති කර ගැනීම වටිනවා ධර්ම ශ්‍රවණයට ප්‍රථමයෙන් මේ කියන බණපදයක් ගානේම නුවණින් මනසිකාර්ය කරමින් මේ ධර්ම දේශනාව ඉවර වෙනකම්ම ධර්ම ශ්‍රවණය කරනවා. එතුලින් සකස් වන්නා වූ සමාධි ප්‍රඥා ගුණයන් සීලාදී හේතුන් හේතු වෙලා පතු බෝධියකින් උතුම් නිවීම පිණිස පවතින සුඛ පාරමිතාවක් වේවා කියන ප්‍රාර්ථනාවෙන් ධර්ම ශ්‍රවණය කළ යුතුයි. පින්වත්නි, බුදුරජාණන් වහන්සේ නමක් ලෝකයට පහළ වීම තුල මේ ලෝකයට බොහොම වටින ධර්මතාවයක් ඉස්මතු වෙනවා. ඒ තමයි බුදුවරයෙක් මේ ලෝකෙට පහළ වෙන්නේ ඇයි කියලා අපි අපෙන්ම ඇහුවොත් අපි හැමතිස්සෙම මේක ප්‍රත්‍යවේක්ෂා කරන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ නමක් මේ ලෝකෙට පහළ වෙන්නෙම පින්වත්නි සත්වයාව මේ ස්කන්ධ පංචකය කියන පංචස්කන්ධ සංඛ්‍යාත දුකෙන් නිදහස් කරවලා මේ පංචස්කන්ධ දුකෙන් එතර කරවලා නිවන කියන දුක්ඛිත තත්වයන් නැති ෂේම භූමිය පිහිටවන්න. බුදුරජාණන් වහන්සේ නමක් ලෝකෙ පහළ වෙන්නේ නැති කාලෙකුණත් පින්වත්නි මිනිස්යාට මනුෂ්‍ය සම්පත් ලැබෙනවා. දිව්‍ය සම්පත් ලැබෙනවා. බ්‍රහ්ම සම්පත් ලැබෙනවා. හැබැයි නිවන් සම්පත් ලැබෙන්නේ නැහැ. බුද්ධෝත්පාද කාලයක ලබන්න පුළුවන් ශ්‍රේෂ්ඨතම ඵලය නැවත මිනිසත් භවයකට යෑම නෙමෙයි. නැවත දිව්‍ය තලයකට යෑම නෙමෙයි. නැවත බ්‍රහ්ම තලයකට යෑම නෙමෙයි මගේ පින්වත්නි. බුද්ධෝත්පාද කාලයක ලබන්න පුළුවන් හරය මොකක්ද කියන එක යමෙක් ප්‍රත්‍යවේක්ෂා කරොත් නිවැරදිව මේ ධර්මයෙන් ලැබෙන පිළිතුර තමයි මේ පංචස්කන්ධය නිවැරදිව අවබෝධ කරගෙන නැවත වතාවක් මෙවැනි ස්කන්ධ දුක්ඛිත පීඩිත පිළිකුල් කළ යුතු ස්කන්ධ පහක් නැවත වාරයක් සසරේ නොලැබීම නැත්නම් නිර්වාණයට පත්වීම කියන එක තමයි පින්වත්නි බුද්ධෝත්පාද කාලයක අපිට ලබන්න පුළුවන් හරය. එතකොට බුදුරජාණන් වහන්සේ මෙන්න මේ නිර්වාණය කියන ධර්මතාවය ලෝකයට පැහැදිලි කරලා දෙන අතරතුර උන්වහන්සේ අපිට මාර්ග කිහිපයක් මේකට දේශනා කළා. දැන් ඔයත් අහලා තියෙනවා සූත්‍ර පිටකය කියලා වෙනම පිටකයක් තියෙනවා. අභිධර්ම පිටකය කියලා වෙනම පිටකයක් තියෙනවා. විනය පිටකය කියලා වෙනම පිටකයක් තියෙනවා. එක නිවනක් කෙරෙහි 84000ක් පර්යායන් දේශනා කරපු උතුමාණන් වහන්සේ නමක් තමයි බුදුරජාණන් වහන්සේ කියලා කියන්නේ. අභිධර්ම පිටකය ගත්තාම ස්කන්ධ ධාතු ආයතන ආදී වශයෙන් මේක ගැඹුරට කතා කරලා තියෙනවා. සූත්‍ර පිටකය ගත්තාම මේ සූත්‍ර පිටකයේ මගේ පින්වත්නි බොහොම සෞම්‍යව ඕනෑම ලොකු කුඩා කෙනෙකුට තේරුම් ගන්න පුළුවන් විදියට මේ ධර්මතාවයන් පැහැදිලි කරලා දීලා තියෙනවා. තවත් මේක විභජනය කරලා බෙදලා බැලුවොත් මේකේ තියෙන එක ක්‍රමවේද සමත පූර්වාංගම විපස්සනා, විපස්සනා පූර්වාංගම සමත,
ඊට පස්සේ මේක යුගනද්ද ක්‍රමයට ඒ කියලා කියන්නේ මගේ පින්වත්නි දැන් ඔයත් අහලා තියෙනවා ඔය ආනාපාන සති භාවනාවන් බුද්ධානුස්සති භාවනාවන් වඩලා නිවන් දැකපු අය පිළිබඳව. මේ මොකක්ද සමත පූර්වාංගම විපස්සනාව. ඒ කියලා කියන්නේ සමාධියක් හිතේ වඩලා ආනාපාන සති ධානයේ වගේ සමාධි තත්වයක් හිතේ වඩලා සමාධි තත්වයේ ඉඳලා විදර්ශනා කරගෙන යන එකට කියනවා සමතේ පූර්වාංගම වෙච්ච නැවත්නම් සමතේ මූලික වෙච්ච විදර්ශනාව කියලා. තව ක්‍රමයක් දේශනා කරා විපස්සනා පූර්වාංගම සමතය කියලා. මේ මොකද්ද මේ කතන්දරේ? මේ තමයි වගේ පින්වත්නි මේ කෙලෙස් ලෝකයේ ජීවත් වෙන බොහෝ දෙනෙකුට කාමයට එක්ක හැසිරී ධානයක රැඳෙනවා කියන එක කරන්න බැරි වැඩක්. සමාධි මට්ටමක හිත රඳවා ගන්නවා කියන කාරණාව කරන්න බැරි වැඩක්. ඒ නිසා සමත පූර්වාංගම විපස්සනාව කියන එක හැමෝටම ගැලපෙන්නේ නැහැ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ නැවත පරියායක් දේශනා කරනවා මොකක්ද? විපස්සනා පූර්වාංගම සමතය. ඒ කියලා කියන්නේ සමාධි භාවනාවන් වඩින්නේ නැහැ. ධාන ආදී දේවල් ස්පර්ශ කරන්න ඕනිම කියලා එකක් නැහැ. සාමාන්‍ය සමාධියක්, උපචාර සමාධියක් ආදී තැනකට වර්ධනය කරලා ධාන ආදී තැන් ස්පර්ශ නොකරගෙන විදර්ශනාව ආරම්භ කරනවා. මෙන්න මේ විදර්ශනාව ආරම්භ කිරීම තුළ ක්‍රමානුකූලව විදර්ශනා කරගෙන යන යෝගාවචරය මගේ පින්වත්නි එක ස්ථානයක විශේෂයෙන්ම සෝතාපන්න මාර්ගය කියන තැනදී අර්පණා තත්වයකටපත් වෙනවා. ඒ සමාධිය එන්නේ විපස්සනාව මූලික කරගෙන නිසා ඒකට කියවා විපස්සනා පූර්වාංගම සමතය කියලා. ඉතින් මේ ලොකු කතන්දරයක් කියලා දෙන්න යන්නේ. ඒ නිසා මේක බොහොම ඕනෑකමින් මේක තේරෙන්නේ නැති වෙන්න පුළුවන් පළවෙනි පාර අහනකොට. එහෙම තමයි මේ ධර්මතාවයන් නැවත ශ්‍රවණය කරලා නේ. නැවත ශ්‍රවණය කරලා මේ ධර්මතාවයන් අවබෝධ කරගන්න තේරුම් ගන්න උත්සාහ කළ යුතුයි. පින්වත්නි අද ඉඳන් දීර්ඝ කාලයක් යනකම් නැවත මේ ධර්මදේශනා මාලාව ඉවර වෙනකම් පින්වතුන්ලා එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සමත පූර්වාංගම විපස්සනාව ගැන නෙමෙයි විපස්සනා පූර්වාංගම සමතය ගැන. මොකද අපි සමත පූර්වාංගම විපස්සනාව ගැන මීට කලින් ප්‍රඥා නාලිකාව හරහාම ධර්මදේශනා සිද්ධ කළා. නේ ඔය ඇත්තන්ට මතක නම් අපි කතා කළා විවිධ භාවනාවන් ප්‍රහාණ සංඥාදී භාවනාවන් විදර්ශනාවට උපකාරී වෙන මරණ සතිය තවත් අට්ටික සංඥාදී සාමාන්‍යයෙන් සමතයක් වඩාගෙන යන්න පුළුවන් භාවනාවන් ගැන අපි කතා කළා. සුබ සංඥාව, මං තනිය ආනාපාන සතිය. මෙන්න මේවා සමත පූර්වාංගම විපස්සනා. ඉතින් කෙනෙකුට පුළුවන් ඒවා උත්සාහ කරලා බලන්න. ඉතින් Tamanට තේරෙනවා නම් Tamanට ඒ වගේ සියුම් සමාධි මට්ටමකට යන්න බෑ කියලා මගේ පින්වත්නි මේක සාසනය අතාරින්න එපා. මොකද ඒක සාසනය නෙමෙයි. ඒවා සාසනයේ මූලික ප්‍රතිපදා. එන්නේ නිසා තමයි බුදුරජාණන් වහන්සේ විපස්සනා පූර්වාංගම සමතය කියලා ඕනෑම කෙනෙකුට මේ නාම රූප විදර්ශනා කරගෙන ගිහිල්ලා නිර්වාණය කියන එක සාක්ෂාත් කරගන්න පුළුවන් ක්‍රමවේදයක් දේශනා කළේ. මගේ පින්වත්නි මෙන්න මේ ක්‍රමවේදය ඇතුළේ අපිට සම්පූර්ණ කරන්න තියෙනවා පියවර 7ක්. අපි මේක ගේම් එකක් කියලා හිතන්නකෝ මගේ පින්වත්නි. අපි ওই පරිගණක ක්‍රීඩා කරනවානේ. මේ පරිගණක ක්‍රීඩා කරනකොට අපි ඒක ගේම් එකක් ගන්නවා. ඒකේ ලෙවල් තියෙනවා. නැත්තම් පියවර තියෙනවා, ස්ටෙප් තියෙනවා. මෙන්න මේ පියවර 7ක් පරිපූර්ණ කිරීම තුළ කෙනෙකුට පුළුවන් සෝතාපන්න ඵලයටපත් වෙන්න. කෙනෙකුට පුළුවන් සකදාගාමි ඵලයටපත් වෙන්න. අනාගාමි වෙන්න අරිහත් භාවයටපත් වෙන්න. මොනවද මේ පියවර 7? මේ පියවර 7ට ශාසනය කියන්නේ විසුද්ධි 7 නැත්නම් සප්ත විසුද්ධිය කියලා. නම් වශයෙන් කියවොත් සීල විසුද්ධිය, චිත්ත විසුද්ධිය, දිට්ඨි විසුද්ධිය, කාංකා විතරණ විසුද්ධිය, මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය, පටිපදා ඥාන දර්ශන විසුද්ධිය, ඥාන දර්ශන විසුද්ධිය. සීල, චිත්ත, දිට්ඨි, කාංකා විතරණ, මග්ගා මග්ග, පටිපදා ඥාන දර්ශන සහ ඥාන දර්ශන කියන මේ විසුද්ධි 7 සම්පාදනය කර ගැනීම තුළ කෙනෙකුට පුළුවන් නිර්වාණය කියන එක සාක්ෂාත් කරගන්න. ඒතර මොනවද මේ පියවර 7? මෙන්න මේ පියවර 7 පිළිබඳව දිගහැරුණු ධර්මදේශනා මාලාවක් තමයි අද සිට නැවත මේ කතන්දරය ඉවර වෙනකම්ම දේශනා වෙන්නේ. ඉතින් පින්වත්නි මේකත් දැනගන්න කලින් අපි තව තේරුම් ගන්න ඕනි කාරණාවක් තියෙනවා. මගේ පින්වත්නි බුදුරජාණන් වහන්සේගේ ධර්මය අවබෝධ කරගන්න ලෝකයට එන සත්වයා බුදුරජාණන් වහන්සේ කොටස් 4කට බෙදලා පෙන්වුවා. ඒ තමයි උග්ගටිතඤ්ඤ, විපචිතඤ්ඤ, නෙය්‍ය සහ පදපරම කියන කොටස් 4. උග්ගටිතඤ්ඤ කියලා පුද්ගල කොටාසයක් මේ ලෝකෙ ඉන්නවා. විපචිතඤ්ඤ කියලා පුද්ගල කොටාසයක් මේ ලෝකෙ ඉන්නවා. නෙය්‍ය කියලා පුද්ගල කොටාසයක් මේ ලෝකෙ ඉන්නවා. පදපරම කියලා කොටාසයක් මේ ලෝකෙ ඉන්නවා. දැන් මම මේ එකින් එක විස්තර කරලා දෙන්නම්. මොකද මේක අපි ක්‍රමානුකූලවම යම්මගේ පින්වත්නි කිසි හදිසියක් අපිට නැහැ.
මගේ පිංගතුල්ලා කල්පනා කරලා බලන්න ඔබ මේ හතරෙන් කොයි කෙනාටද අයිති වෙන්නේ කියලා. උග්ගටිතඤ්ඤ කෙනෙක්ද? විපචිතඤ්ඤ කෙනෙක්ද? නෙය්‍ය කෙනෙක්ද? පදපරම කෙනෙක්ද කියලා. උග්ගටිතඤ්ඤෝ කියලා කියන්නේ මගේ පින්වත්නි මේ ඊටාම නුවණ තීක්ෂණ නුවණක් තියෙන පිරිසක්. හරියට සරියුත් මුගලන් වගේ මහා උතුමන් වහන්සේලා. බණ පද දෙකක් කියනකොට නිවන් දැක්කා. නේ? යේ ධම්මා හේතුප්පබව තේසං හේතුම් තථාගතෝ ආහ කියනකොට ඇති ස්වාමී. සෝතාපන්න ඵලයේ සාක්ෂාත් කළා. නේ? අන්න ඒගොල්ලෝ ඒ වගේ තීක්ෂණ ප්‍රඥාවක් තියෙන නැත්තන්ට කීවා උග්ගටිතඤ්ඤ පුද්ගලයෝ. කියන්නේ බණපදය කියලා ඉවර වෙනකොටම නිවන් දැක්කා. ආයික විස්තර කරන්න දෙයක් තිබ්බේ නෑ. බාහ්‍ය දාරුචීරිය වගේ. දිත්තේ දිත්තමන්තං භවිස්සති. සුතේ සුතමත්තං භවිස්සති. මුතේ මුතමත්තං භවිස්සති. මොකද උනේ? රහත් භාවයටපත් වුණා. අන්න ඒ වගේ තීක්ෂණ ප්‍රඥාවක් තියෙන ඇත්තන්ට කියනවා උග්ගටිතඤ්ඤෝ පුද්ගලයෝ කියලා. දැන් ඔය ඇත්තන්ට මම ධර්මදේශනාවට මාතෘකා කළන්නේ ගාතාවක් අත්තිකායෝතිවා 50 සති පච්චුපට්ඨිතා හෝති කියලා. දැන් ඒක කියනකොට මාර්ගඵලයක් එහෙම අවබෝධ වෙච්ච අය ඉන්නවද? නේ. ගාතාව කියපු පමණින් අපිට මාර්ගඵල අවබෝධ වෙන්නේ නැහැ. අන්න එහෙනම් පළවෙනි න්‍යාය තමයි අපි කිසිම කෙනෙක් මේ කාලේ උග්ගටිතඤ්ඤෝ පුද්ගලයෝ නැත. ඇයි මම මේ කිසිම කෙනෙක් නැහැ කියලා කිව්වේ? පින්වත්නි උග්ගටිතඤ්ඤ පුද්ගලයෙක් කියලා කියන්නේ හරියට සූර්යයා එනකොට පිපෙන්න බලන් ඉන්න සූර්යකාන්ත මලක් වගේ. බුද්ධ කියන සූර්යයා දකින්නකොට මේ මල් පිපෙනවා. ඒ ඇත්තෝ මේ වගේ කාලවල වල උපදින්නේ නැහැ. බොහෝ විට බුද්ධෝත්පාද කාලයන්හි මගේ පින්වත්නි බුද්ධ පාමුල බණපද දෙකක් අහලා නිවන් දකින්න උතුමාණන් වහන්සේලා තමයි. දීර්ඝ සසරේ පාරමිතා පුරලා ප්‍රඥා වඩලා උග්ගටිතඤ්ඤ පුද්ගලයෝ බුද්ධෝත්පාද කාලයේම උප්පත්තිය ලැබලා සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ජීවමාන ධර්මාන කාලයේදීම නිර්වාණය සාක්ෂාත් කරනවා. ඊටාම කෙටියෙන් බණපද අහලා. දැන් ඔය අංගුත්තර නිකායේ ඒකක නිපාතේ වගේ ගත්තාම මගේ පින්වත්නි මේ එක බණපදය ඒක ධම්මං භික්කවේ. භාවිතව බහුලීකතු. මෙහෙම කියනකොට දසදහස් ගණන් නිවන් දැක්කා. කාරණා දෙකක් කියනකොට නිවන් දැක්ක. ඒක තියෙනවා දුක නිපාතේ. කාරණා තුනක් කියනකොට නිවන් දැකපු පිරිසිට. ඒක තියෙනවා තික නිපාතේ කියලා අංගුත්තර. හතරක් කියනකොට නිවන් දැක්කයි ඉන්නවා. ඒක තියෙනවා චතුක්ක නිපාතේ. පහක් කියනකොට පංචක නිපාතේ. චට්ට නිපාතේ, සත්ත්‍ය නිපාතේ කියලා. මේ ධර්ම කරුණු කියනකොට නිවන් දැක්කේ මෙන්න මේ උග්ගටිතඤ්ඤ පුද්ගලයෝ. දැන් එහෙම පුද්ගලයෝ අද මේ වෙනකොට මේ ලෝකේ නැහැ. දෙවෙනි පිරිස තමයි විපචිතඤ්ඤු. කවුද මේ විපචිතඤ්ඤු කියලා කියන්නේ? විපචිතඤ්ඤු කියලා කියන්නේ මගේ පින්වත්නි මේ බණපද දෙකක් කියනකොට නිවන් දකින්නේ නැහැ. බණපදය කියලා එහි විස්තර දේශනා කරනකොට හරියට පස්වග මහණුන් වගේ. නේ බණ කියලා ඒකේ විස්තරය දේශනා කරනකොට තමයි දැන් ගාතාව කීවනේ බණ පටන් ගන්න කලින් දැන් මේ විස්තරය දේශනා කරනවා. මෙන්න මේ විස්තර දේශනාවේදී ඒ කියන්නේ බණපදයේ විස්තර කිරීම තුළ නිවන් දකින්න පිරිසට කියනවා විපචිතඤ්ඤ පුද්ගලයෝ කියලා. දැන් ඔය ඇත්තෝ එහෙම බණපදය කියලා දැන් විස්තර කරන් පැය 6-7 බණ අහනවනේ නේද? පොලිමේ ඉඳගෙන සාදු සාදු කිය. නරකක් නෑ ඒක ඉතාම හොඳයි. හැබැයි ඔය පැය 6-7 සතිපට්ඨාන සූත්‍ර අහලා තියෙනවා. නැහැ අරව අහලා තියෙනවා මේවා අහලා තියෙනවා. දැන් නිවන් දැක්කද? බණ කියලා ඉවර වෙනකොටම නේද? එහෙම හිතුණද අනේ සාදු සාදු ස්වාමීනි. අභික්ඛන්තම් භෝගෝතුම අභික්ඛන්තම් ස්වාමීනි ආශ්චර්යය අපි ඒක අවබෝධ කරගත්තා. එහෙම පුද්ගලයෝ දැන් නෑ. එහෙනම් ඔබ මේ වෙනකොට උග්ගටිතඤ්ඤ පුද්ගලයෙකුත් නෙමෙයි විපචිතඤ්ඤ පුද්ගලයෙකුත් නෙමෙයි. කවුද මේ විපචිතඤ්ඤ පුද්ගලයෝ කියලා කියන්නේ? එතකොට මේ පිරිස තමයි බුද්ධ කාලය සහ ඊට ආසන්න කාලය. කියන්නේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාල මාස 2ක් 3ක් 4ක් අවුරුද්දක් වගේ ඇතුළත මේ ඇත්ත උප්පත්තිය ලැබලා බණ අහලා ඒකේ විස්තාරත දේශනාව අහනකොට නිවන් දැකපු පිරිස. එහෙනම් විපචිතඤ්ඤ පුද්ගලයොත් මේ වෙනකොට මේ ලෝකෙන් මේ බුද්ධෝත්පාද කාලයෙන් ප්‍රයෝජනීය ගන්න බලාගෙන ආපු උග්ගටිතඤ්ඤ පුද්ගලයොත් මේ ලෝකේ නෑ මේ වෙනකොට. විපචිතඤ්ඤ පුද්ගලයෙක් මේ ලෝකේ බොහෝ විට නෑ. එහෙනම් නේ තමන් අයිති වෙන්නේ කොයි කොටසටද කියලා බලන්න. එතකොට තමන්ට මේකත් ප්‍රත්‍යවේක්ෂාවක් තියෙනවා. ඊළඟට තුන්වෙනි එක නෙయ్య. අපි ඒක අතාරිමුකෝ. අපි යන් හතරවෙනි කාරණාවට පදපරම. පදපරම කියලා කියන්නේ කෙලතොළු පුතු. ඒ කියන්නේ අපි කියන්නේ ඔය බුද්ධිය මද. ඒකට අපේ මිනිස්සු කියන්නේ මන්ද බුද්ධික කියලා. ඉතින් මේක නරක වචනයක් නෙමෙයි. බුද්ධිය මදි නිසායි මන්ද බුද්ධික කියන්නේ නේ. මන්ද බුද්ධික කෙලතොළු කියලා කියන්නේ කටේ කෙල ටිකවත් රඳව ගන්න තරම් සිහියක් නැති අය. පූර්ව ජීවිතයේ යම් අකුසල කර්මයක් නිසා ද්වි හේතුක හෝ අහේතුක උප්පත්ති ලැබලා. ඉන්නවනම් යම් කෙනෙක් ධර්මාවබෝධය කරන්න බැරි.
නේද? අපි එහෙම දැකලා තියෙනෝනේ ඕන තරම් මන්ද මානසිකත්වාදී රෝගයන්ගෙන් පෙළෙන පුද්ගලයන්ට කොච්චර බණ කිව්වත් නිවන් දකින්න පුළුවන්ද? නෑ මේ ඒ ඇත්තන්ට අගෞරව කරනවා නෙමෙයි මගේ පින්වත්නි. නමුත් ඒ ඇත්තන්ට මේ බුද්ධ ශාසනයේ ප්‍රතිඵල නෙලා ගන්න බෑ. ඒ නිසා ඒ ඇත්තන්ටත් මේ ශාසනයේ ප්‍රතිඵල නැහැ. එහෙනම් ඔබ බලන්න ඔබ පදපරමයේක්ද කියලා. ඒ කියන්නේ මේ කියන දේ ඔලුවට යන්නේ නැද්ද? මේක තේරෙන්නේ නැද්ද? සමහරු ඉන්නවා ඉතින් පදපරම නෙවෙයි නමුත් පදපරමට වඩා හපන්. කොච්චර කීවත් අපායේ තියෙනවා කියලා කියන කොහෙද තියෙන්නේ කියලා අහනවා. දිව්‍ය ලෝකේ කො පෙන්වන්න කියනවා. පෙන්වන්න බැරි දේවල් නේද? බල්ලට දැනෙන ඉවවත් අපිට දැනෙන්නේ නැහැ. අපි කිව්වොත් එහෙම ඉව නැහැ කියලා. නේද? ඒ වගේ අපි වෙනම කතා කරමු. මොකද මේ පටිච්චසමුප්පන්න ආදී ධර්මතා කතා කරනකොට ඔය ගැටලු ඔක්කොම විසඳෙනවා. එහෙනම් පදපරම පුද්ගලයොත් මේ ලෝකේ බොහෝ විට නේ ඔබ හිතන් ඉන්නවද දන්නේ ඔබ පදපරමයි කියන්නේ. හැබැයි අපිට නම් පේන්න තියෙන විදියට බහුතරයක් දෙනා පදපරමියෝ නෙමෙයි. කියන්නේ මේ දුෂ්ප්‍රඥයෝ නෙමෙයි. තේරුණා නේද මම මේ කියන එක? එහෙනම් උග්ගටිතඤ්ඤ පුද්ගලයොත් මේ වෙනකොට නැහැ. විපචිතඤ්ඤ පුද්ගලයෙකුත් මේ වෙනකොට හොයාගන්න නැත්තම් පදපරමයොත් නෙවෙයි නම් ඔබ අයිති වෙන්නේ ඒකාන්තයෙන්ම තුන්වෙනි කොටසට. ඒ තමයි නෙය්‍ය කියන පුද්ගල කොටාසය. කවුද මේ නෙය්‍ය පුද්ගල කියලා කියන්නේ? මේ නෙය්‍ය කියන පුද්ගලයා මගේ පින්වත්නි බණපද දෙකක් කියනකොට නිවන් දකින්නේ නැහැ. එහෙම ෂෝට් කට් එකෙන් නිවන් යන්න හිතන්න එපා. සසරේ පාරමී භාවනා කරන්නේ නැතුව දරු මල්ලු හදාගෙන හිටියා නම් දැන් ඉතින් කට්ට කන්න. විපචිතඤ්ඤුත් නෑ කියන්නේ බණපද දෙක කියලා ගාථා මේ බණ ඉවර වෙනකොට නිවන් යන්න හිතන්නත් එපා. ඒ මොකද ඔබේ ප්‍රඥාව එච්චර දියුණු සසරේ දියුණු කරලා නෑ. එහෙනම් දියුණු නොකරපු ප්‍රඥාව දියුණු කරගන්න පුද්ගලයාට තමයි නෙය්‍ය පුද්ගලයා කියලා කීවේ. නෙය්‍ය පුද්ගලයා නිවන් දකින්නේ ක්‍රම පහක් අනුගමනය කිරීමෙන්. ඒ තමයි ඔබ කවුරුත් දන්නවා සුතා, දතා, වචසා ಪರಿචිතා, මනසානුපෙක්කිතා සහ දිට්ඨියා සුප්පටිවිද්දා කියන ක්‍රම පහ. නෙය්‍ය පුද්ගලයෙක් වනහපු පමණින් නිවන් යන්නේ නැහැ. එයා සුතා අහන්න ඕනි. අහලා නිවන් යන්න බෑ. දතා ධාරණය කරගන්න ඕනි. අහලා ධාරණය කරගත්ත පමණින් නිවන් යන්නේ නැහැ. සුතා, දතා, වචසා ಪರಿචිතා වචනෙන් කටපාඩම් කරගන්න ඕනි. කටපාඩම් කරගත්ත පමණින් ගිරව වගේ නිවන් යන්නෙත් නැහැ. මනසානුපෙක්කිතා කටපාඩම් කරගත්තු දේ පැත්තකට ගිහිල්ලා අරඤ්‍ය ගතෝවා, රුක්ක මූල ගතෝවා, ශුඤ්ඤාගාර ගතෝවා, ඉතිපටි සංචික්කති. කටපාඩම් කරගත්තු දේ කල්පනා කරන්න ඕනේ. මනස්කාරය කරන්න ඕනේ. අන්න සුතා අහලා, දතා ධාරණය කරලා, වචසා ಪರಿචිතා වචනෙන් කටපාඩම් කරලා, මනසානුපෙක්කිතා මනසින් කල්පනා කරන කෙනාගේ තමයි දිට්ඨියා සුප්පටිවිද්දා. මොකද්ද වෙන්නේ? දෘෂ්ටිය ඍජුභාවයටපත් වෙනවා. එහෙනම් ඔබ නෙය්‍ය පුද්ගලයෙක් නම් මම දන්නේ ඔබ පදපරමයෙක් නම් ඔබ කල්පනා කරන්න මම පදපරමයෙක් මට මේ බුද්ධ ශාසනයේ ප්‍රතිඵල නැහැ. ඔබ හිතන් ඉන්නවා නම් ඔබ උග්ගටිතඤ්ඤු හරි විපචිතඤ්ඤු හරි කියලා ඉතින් බොහොම සන්තෝෂයි. කියන්නේ බොහොම වටිනවා. අපරාධ මේ බුද්ධ ශාසනය නාස්ති කරගන්න එපා. මගේ පින්වත්නි මේක ලේසියෙන් ලැබෙන ශාසනයක් නෙමෙයි. මේකට මුලා වෙන්න එපා. මේ ධර්මතා කියාගෙන යනකොට ඔබට තේරෙයි ඔබ මොනවද දන්නේ කියලා. හරි? සමේ මේවා ඔබ නෙය්‍ය පුද්ගල කොටාසයට අයිති නම් අනිවාර්යෙන් සුතා, දතා, වචසා ಪರಿචිතා මේවා ලියාගෙන කටපාඩම් කරගන්න. මනසානුපෙක්කිතා, දිට්ඨියා සුප්පටිවිද්දා කියන මේ ක්‍රම පහෙන් තමයි ඔබට නිවන් යන්න පුළුවන්. ඉතින් දැන් සමහරව භාවනා කරනවා මගේ පින්වත්නි මේ මොනවද කරන්නේ? අසුබය. කුණප කොටස් 32 කියන්න බලන්න. 32ම මතකනේ අපේ ආම්දුරනේ පළවෙනි පහ මතකයි. කේසාලෝම නකාදන්තා තචෝ මතකයි. එතනින් එහාට කියන්නේ සුපටිපන්නෝ ගාතාවත් කියා ගන්න පුළුවන්ද බලන්න පින්වත්නි අපේ ඇත්තන්ට. ඔය අපි බණවල් වලට වඩිනු. මේ බණට වඩිනකොට සමහරු මේ පොඩි අයට තමයි මයික් එක දෙන්නේ. ලොකු අය දන්නවා Tamanට මේක වැරදි කියලා. පොඩි අය ඉතින් සාදු සාදු කිය පිළිගන්නවා. ලොකු කෙනෙක් සුපටිපන්නෝ ගාතාව කිව්වම මේක මැද්දෙන් සවක්කාතෝ ගාතාවේවත් ඇහෙනවා. දන්නේ නැහැ කියන්න. තනියෙන් ගෙදර ඉඳන් කියලා බලන්න. සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ, උජ්ජපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. ඊට පස්සේ කල්පනා කරනවා ඥායපටිපන්නෝද සාමිච්චිපටිපන්නෝද කියලා. මේක කියන්න දන්නේ නැහැ. මට ඔබ කල්පනා කරන්න තමන්ගේ හිතට එකඟවම බුදු ගුණ 9 ගැන දන්නවද කියලා. එක බුදු ගුණය ගැන විනාඩි 5 ගාන විස්තරයක් කරන්න නැකෙట్లా කවුරු හරි කෙනෙක්. අරහං කියන්නේ මොකද්ද? සියලු කෙලෙසින් නැසූසේ කොච්චර? සම්මා සම්බුද්ධ කියන්නේ මොකද්ද? බුද්ධ කියන්නේ මොකද්ද? ඔන්න මගේ පිංගන්නේ අපේ ඇත්තන්ගේ ධර්ම. ස්වක්කාතෝ භගවතෝ මේ මොකක් මේ ස්වක්කාතෝ භගවතෝ මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ස්වක්කාතයි. මොකක්ද මේ ස්වක්කාතයි කියලා කියන්නේ? මුල මැදාග යහපත් කියන. ඕක ඔච්චරයි දන්නේ නැහැ. සුපටිපන්නෝ කියන්නේ මොකද්ද කියලා දන්නවද බලන්න?
උජුපටිපන්නෝ කියන්නේ මොකද්ද කියලා දන්නවද බලන්න. ඥායපටිපන්නෝ කියන්නේ මොකද්ද කියලා දන්නවද? සාමීචපටිපන්නෝ කියන්නේ මොකද්ද කියලා දන්නවද බලන්න. පින්වත්නි ඕවා දන්නේ නැතුව නම් නිවන් යන්න හිතන්න එපා. ඇයි? මේ මූලික ඥානයවත් නැතුව කොහොමද මගේ පින්වත්නි සංඝයා ගැන පැහැදීමක් ඇති කරගන්නේ? අපි සාංගික දාන ආදී සීලය ගැන කතා කරමු නොබෝ දිනකින්. සීලය දානීය පිළිබඳව එතකොට ඔබට මේකට ලොකු අපසරියක් සකස් වෙයි. හැබැයි ඔබ බලන්න කොනප කොටස් 32 මට කටපාඩම්ද? පාලියෙන් සිංහලෙන්. භාවනාවට ඉඳගෙන සමහරු කේසා ලෝමා නකා දන්තා ඊළඟ එක මතක නැහැ පොතෙන් බලන. ඊළඟට ඊට පස්සේ අමතකයි කරපු දේ. ඉතින් නිවන් නෙමෙයි පින්වත්නි මං හැමතිස්සෙම කියන්නේ පත්තු කරන්වත් යන්න වෙන්නේ නැහැ. සමේ ලැබිච්ච සාසනේ මේක ප්‍රයෝජනය ගන්න නෙయ్య පුද්ගලයෙක් විදිහට නිවන් දකින්න හිතනවා නම් මේ කියන ඒවා මුලින්ම අහන්න. අහලා මේවා ධාරණය කරගන්න ලියා ගන්න කොයි හරි කමක් නැහැ. හිතේ බැරි නම් පොතක හරි කමක් නැහැ ලියා ගන්නකො. දැන් අපේ ඇත්තන්ගේ බොහෝ වෙලාවට ධර්ම කාරණා මේ ධාරණය කරගන්නේ කොහෙද? හිතේ නෙමෙයි. පෙන් එකේ, ෆෝන් එකේ, මෙමරි චිප් එකේ, YouTube එකේ ඔය වගේ තමයි මේ ඊට පස්සේ කියන බණ මංගාව තියෙන මං කොයිද? ෆෝන් එකේ. ෆෝන් එකේ නෙමෙයි බණ තියෙන්න ඕනේ. හිතේ. අප්පු මංගා බණ 300ක් විතර තියෙනවා. කොයිද? පෙන් එකේ. පෙන් එකේ ෆෝන් එකේ නෙමෙයි බණ තියෙන්න ඕනේ. බණ තියෙන්න ඕනේ හිතේ මගේ පින්වත්නි. අන්න වචසා ಪರಿචිතා කියලා කිව්ව එකයි. ඊට පස්සේ තමයි කල්පනා කරන්න පුළුවන්කම ලැබෙන්නේ. ඒ නිසා මෙතනින් එහාට මේ සිද්ධ කරන සියලුම ධර්මදේශනා ඇතුළේ කියවෙන පුංචි පුංචි කාරණා පවා මගේ පින්වත්නි ඊටාම සූක්ෂමව දැඩි ලෙස ග්‍රහණය කරගන්න සැක සංකා තියෙනවා නම් නැවත කල්පනා කරලා මේවා විසඳ ගන්න. විසඳගත්තොත් ඔබට මේ මාර්ගය යන්න පුළුවන්කම තියෙනවා. හරි? මේ අපි මූලික ප්‍රවේශය ගත්තේ මෙතනින් එහාට සිද්ධ කෙරෙන ධර්මකාරණා විග්‍රහයට. කලින් සිහිපත් කළ ධර්මදේශනාව පටන් ගද්දිම අපිට සම්පූර්ණ කරන්න පියවර 7ක් තියෙන බව. ඒ තමයි සීල, චිත්ත, දිට්ඨි, කාංකා විතරණ, මග්ගා මග්ග, පටිපදා, අඥාන දර්ශන කියන මේ 5. මේ 7. මේකේ සීල විසුද්ධිය කියලා කියන්නේ. මගේ පින්වත්නි මේ මොකද්ද මේ සීල විසුද්ධිය කියලා කියන්නේ? සීල විසුද්ධිය කියලා කියන්නේ යම්කිසි සීලයක පිහිටන්න. පංච සීලය වේවා ගිහියෙක් නම්, නැත්නම් ආජීවට්ටමක සීලය වේවා, නැත්නම් දස සීලය වේවා, සාමණේරයෙක් නම් දස සීලය, උපසම්පදා භික්ෂුවක් නම් උපසම්පන්න සීලය. පුළුවන් විදිහකට සීලයක පිහිටන්න. සීලයක පිහිටලා මේක 100% සම්පූර්ණ වෙන්නේත් නැහැ. අපි ඇත්තටම දැන් බොරු කියන්නේ නැහැ කියලා හිතාගත්තට අපිට බොරු කියවෙනවද නැද්ද? බොරු කියවෙනවනේ. නේද? ඒ තමයි පෘථග්ජන ස්වභාවය. ඒ නිසා පෘථග්ජන ස්වභාවයේ ඉඳලා රහත් මිම්මෙන් මයින් යන්න එපා. පෘථග්ජනයාට වරදින්න පුළුවන්. ඒක තමයි ස්වභාවය. පෘථග්ජනයාට නොවැරදුනොත් නෙමෙයිද පුදුම මගේ පින්වත්. දැන් ඔයත් දන්නේ නැද්ද බුද්ධෝත්පාද කාලයක රහතන් වහන්සේ නමක් නේද? මොකද කළේ? 7 පාරක් සිවුරු වැරලා ගියා. පළවෙනි පාර මානුණා නෝනාව මතක් වෙලා උදැල්ල මතක් වෙලා ගියා. දෙවෙනි පාර ආයිත් ඇවිල්ලා නෝනා කලකිරලා ආයි මානුණා. නේද? දැන් කලකිරනවනේ ගියාට පස්සේ. සපයි කියලා හිතාගෙන විවාහ වුණාට පස්සේ තේරෙනවනේ ගහෙන් වැටිච්ච මිනිහට ගොනා එන්න කියලා. නේද? දේවාලි කඩන් වැටුණා කියලා තේරෙනකොට එහි ආයි යනවා මහාන වෙන්න. හරියටත් එහෙම වුණා. වරක් දෙවරක් තුන්වරක් නෙමෙයි 7 පාරක් ගියා මගේ පින්ගන්නේ. 7 වෙනි පාර තමයි රහත් උනේ. දැන් ඔයත් හිතන්නකො හෙට ධම්මවිජය සාහිණාසේ සිවුරු වැරලා ගියා කියලා එහෙම කිව්වොත් එහෙනම් අපි මේ කියපු බණත් බොරු වෙනවා. පින්වත්නි පෘථග්ජන හිතේ ස්වභාවය කියන්න පුළුවන් කාටද? අපි පෘථග්ජනයි නම් වෙනත් භික්ෂුවක් පෘථග්ජනයි නම් මේක සිවුරු වැරලා වරක් යන්න පුළුවන් ආයියි එහෙමයි මේ ශාසනය සුනීතල සෝපාකල නිවන් දැකපු ශාසනයක්. එක පාට සරියුත් මහ රහතන් වහන්සේලා අපි මව් කුසේ ඉඳන් රහත් වෙලා විනය සංගීතයක් බලන්න ගිහලා හිටියේ. සංගීතයක් බලපලිද්දි තමයි නේ ඒ කාලේ ඉතින් සැනකෙලි තිබ්බනේ. කොහොමද කියන්නේ උණගස් ගහගෙන රැඳිලා සැප විඳ බැලුවා කියන්නේ. මේ එතකොටයි කලකිරුනේ. එහෙම ශාසනයක් මේක. ඒ නිසා සීලය 100% පූර්ණ වෙන්නේ නැහැ. හැබැයි පුළුවන් තරම් රකින්න. පුළුවන් තරම් රකින්න එතනින් ඔබේ සීල විසුද්ධිය විදර්ශනාවට අවශ්‍ය කරන මට්ටමට එනවා. ඉතින් මේ කියන්නේ එහෙමයි කියලා ඌමනා වෙලාවට මදුරුවෙක් තලා ගන්න කියලා එහෙම නෙමෙයි. ඊට පස්සේ කන් උනුනාම කබර ගොයත් තල ගොයා වෙනවලු කියලා අර හාමුදුරුවෝ 100% සිල් ඕනේ නැහැ කියලා අද විතරක් මරනවා. හෙට ඉඳන් නොමරා ඉන්න පුළුවන්. එතනට එන්න එපා. හැකි තරම් මේකෙන් බේරෙන්න උත්සාහ කරන්න ඕනේ. එන්නේ එහෙම කරගත්තු කෙනාගේ සීල විසුද්ධිය කියන එක යම් මට්ටමකට සම්පාදිතයි. ඒ ඇති. සෝවාන් ඵලයේදී හෝ අරහත් ඵලයේ තමයි ඔක 100%ක්ම නිවැරදි භාවයට පත් වෙන්නේ. සෝවාන් ඵලයේදී පංචශීලයේ ස්ථීරවම පිහිටනවා.
හරි? සෝවාන් වෙනකම් මේ කියන්නේ මේක කැඩෙනවා මගේ පින්වත්නි. හරිද? සෝවාන් වෙනකම්ම මේක කොහින් හරි ඡේදනය වෙන්න පුළුවන්කම තියෙනවා. සෝවාන් වුණාමයි මේක පරිපූර්ණ වෙන්නේ. සෝවාන් පලස්ත පුද්ගලයාට නම් වැරදිලාවත් පංචශීලය කැඩෙන්නේ නැහැ. දැන් අද නම් එක මත තියෙනවා මේවටනේ. එහෙනම් සරකාණි බිව්වේයි. ඔහොමයි සරකාණි බීපුවෙක් ගැන හොයනවා. සරකාණි බීවේ සෝවාන් වෙන්න කලින් සරකාණි සූත්‍ර දෙකේ අන්තිමට තියෙනවා සරකාණි තෙම මරණ කාලයේහි සීලය සම්පූර්ණ කළේය. එහෙමයි තියෙන්නේ. ඔකේ අන්තිම ඡේදය අරගෙන බලන්නකෝ. සරකාණි තෙම මරණ කාලයේහි සීලය. ඒ කියන්නේ මැරෙනකොටයි සෝවාන් වෙලා මේ උන්වහන්සේ නැති වුනේ ජීවිතේ. එතකන් බීව තමයි. හැබැයි මරණ මොහොතේ උන්වහන්සේගේ සීලය සෝවාන් ඵලයටපත් වුණා. එන්න සෝවාන් ඵලයටපත් වුණාට පස්සේ සීලය කැඩුනේ නැහැ. ඔය සූත්‍ර අට කතාවක සඳහන් වෙනවා කූටදන්ත සූත්‍ර අට කතාවේ මේ සෝවාන් පලස්ත පුද්ගලයාට මත් වතුරයි කිරි කවලම් කරලා දුන්නොත් දැන් හංසයාට වතුරෙන් කිරි කවලම් කරලා මේ කියන්නේ වෙන් කරලා ගන්න බැයිද? පුළුවන්. ඒක ධර්මතාවයක්. හංසයා දියෙන් කිරි වෙන් කරලා ගන්න ධර්මතාවයක් විදියට. ඒ වගේ සෝවාන් පලස්ත පුද්ගලයාට කිරි මත් වතුරයි කවලම් කරලා දුන්නොත් කිරි පෙවෙනවාය මත් වතුර පෙවෙන්නේ නැතය කියලා පින්වත්නි කූටදන්ත සූත්‍ර අට කතාවේ තියෙනවා. කියන්නේ මත් වතුර හැමවත් පෙවෙන්නේ නෑ. ඒක ධර්මතාවයක්. මෛත්‍රී වඩන කෙනා ගින්නෙන් විනාශ වෙන්නේ නෑ. ධර්මතාවයක්. සාමාදේවිය ඔබට මතකයි. මෛත්‍රී වඩන කෙනාට සර්පෙක් දෂ්ට කරන්නේ නෑ. ඒක ධර්මතාවයක්. ඒවා ධර්මතා මේ ලෝකේ තියෙන. බුදු කෙනෙකුගේ ලේ හොල්ලන්න කාටවත් බෑ. ඒක මේ ලෝකේ තියෙන ධර්මතාවයක්. එතකොට දැන් හිතේ එහෙනම් දේවදත්ත ස්වාමීන් වහන්සේ හෙලව්වේ කියලා. නෑ දේවදත්ත ස්වාමීන් වහන්සේ භාග්‍යතුන් වහන්සේගේ ලේ හෙලව්වේ නෑ. ගල්පතර වැටිලා භාග්‍යතුන් වහන්සේගේ ලේ තැළුණා විතරයි. සිද්ධාර්ථ කියන උප්පත්තිය ලැබුවයින් පස්සේ උන්වහන්සේගේ කැමැත්ත නැතුව ඒ ලේ ධාතු රත තියන්න කිසිම කෙනෙකුට බෑ. අත තිබ්බෙක්කන ඒ තමයි ජීවක ඒ ලේ ධාතු රත තියන්න කල්ප ගාණක් පාරමී පුරාගෙන ආවා. ලේ ධාතු රත තියන්න විතරක් පාරමිතාවක් පුරන්න උනා. තේරෙනවද මම මේ කියන්නේ? ඒවා ධර්මතා. ඒ වගේ සෝවාන් පලස්ත පුද්ගලයාට කිරි මත් වතුරයි කවලම් කරලා පෙවුවොත් කිරි පෙවෙනවාය මත් වතුර පෙවෙන්නේ නැතය කියන එක ධර්මතාවය. එහෙනම් සීලය කියන එක එහෙම දරා ගන්න. ඊළඟට චිත්ත විසුද්ධිය. චිත්ත විසුද්ධිය කියන්නේ මගේ පින්වත්නි චිත්ත විසුද්ධියේ උපරිම අවස්ථාව තමයි ධානා මට්ටමක්. හරිද? එතකොට මෙතනදී මෙන්න මේවා හොඳට සිහිපත් කරගන්න, මේවා ලියා ගන්න, මේ ධර්මදේශනා නැවත ශ්‍රවණය කරන්න හොයලා. එතකොට මෙතනදී මගේ පින්වත්නි බුදුරජාණන් වහන්සේගේ දේශනාවට අනුව කෙනෙක් ධානයක් ලැබුවොත් ඒ ධානය ඉඳන් විදර්ශනා කරගෙන ඊතුරු දිට්ටි කාංකා විතරේන මග්ගා මග් කියන මේවා සම්පූර්ණ කරන්න පුළුවන්. එහෙමුණොත් ඒක සමත පූර්වාංගම විපස්සනා බවට පත් වෙනවා. හැබැයි හැමෝටම ධානය ස්පර්ශ කරන්න බෑනේ. දැන් ඔය ඇත්තන්ට මෙච්චර කල් භාවනා කළා ධානයක් එහෙම ලැබුවද? අර සහතික දෙන තැන් වලින් ලැබිච්ච ධාන වලින් නම් මේක වළංගු නෑ. ඒක බුද්ධ ශාසනයට කැප ධානයක් නෙමෙයි. සහතික වලට උපාදි කැප ධානයක්. සමහර මන් දැක්ක මේ පළවෙනි ධානය නල්ලි දෙවෙනි ධානය දෙනකොට බඩබුරුල් වෙලා යනවා කියනවා. නේද? එහෙනම් මේවා ඉතින් පිංගන්නේ ඇත්තමයි හාස්‍යජනක කතා. ධාන ලැබනකොට බඩබුරුල් වෙලා යනවලු. නේද? ඒ වෙන අමාරුව බඩේ අමාරුව. නැතෝක ධානයේ ප්‍රශ්නයක් නෙමෙයි. එහෙම ධාන මේකට කැප නැහැ. සැබෑ ධාන පිළිබඳව ඔන්න ඔබට අපි ඉස්සරහදී සමත භාවනාව ගැන ආපහු කතා කරනවා ආනාපාන සති භාවනාව ආදී දේවල් ගැන. එතකොට ඔබට මේ ධාන ගැන ලොකු දැක්මකට දැනුමකට එන්න පුළුවන්. එහෙනම් ධානයක් නොවඩා චිත්තවිසුද්ධිය පරිපූර්ණ කරගන්නේ මගේ පින්වත්නි බුද්ධානුස්සති වගේ භාවනාවක් ගන්න. අරගෙන ඔබට පුළුවන් බුද්ධ කාය කියන සමාධිය වඩන්න ලේසිම භාවනාවක් තමයි බුද්ධ කාය ගැන මනසිකාරයක් කරන්න S2 වහගෙන Taman දැකපු බුදු පිළිම වහන්සේ නමක්. ඒ කියන්නේ Tamanගේ හිතේ Tamanට ඇදිච්ච බුද්ධ රූපය මවන්න. සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ලලාට ධාතුව නැත්නම් නලල් ධාතුව කොයි වගේ තියෙන්නේ නැද්ද? ශීර්ෂ හිස කොයි වගේ උන්වහන්සේගේ තියෙන්නේ නැද්ද? උන්වහන්සේගේ නේද මේ වත දෙකම්බුල් කන් පෙති දෙක මේ එකින් එක රස්මාලාව රෝම ධාතුව මේවා කොහොම තියෙන්නේ නැද්ද කියලා එකින් එක මනසිකාර්ය කිරීම තුළ ඔබට පුළුවන් මගේ පින්වත්නි ඔබේ තියෙන උපරිම ශ්‍රද්ධාව යොදාගෙන භාවිතා කරගෙන බුද්ධ රූපයක් හිතේ මවා ගන්න රත්තරන් පාට මේ බුද්ධ රූපය හිතේ මැවෙන්න ගත්තට පස්සේ යෝගාවචරයට ටික දවසක් යනකොට මේක සමාධි භාවනා ක්‍රමයක්. ඉතින් මේක බුද්ධානුස්සතියටයි අයිති වෙන්නේ. ටික දවසක් යනකොට මේ යෝගාවචරයට මුලින් මේක අහුවෙන්නේ නැහැ. කියන්නේ මුලින් එකපාරට බුද්ධ රූපය මැවෙන්නේ. හැබැයි කාලයක් මේක උමනාවෙන් කළොත්
කාලයක් යනකොට එයාට ලේසියෙන් S2 වහගත්තාම බුද්ධ රූපේ තමන් අර හිතෙන් සකස් කරගත්තු බුද්ධ රූපය මවා ගන්න පුළුවන්කම තියෙනවා. පින්වත්නි ඒක මවා ගත්තට පස්සේ බොහොම ලොකු සැනසීමක් ලැබෙනවා. ඊටාම සැප සැනසීමක් ලැබෙනවා. ඊටාම සහනදායි සැනසීමක් ලැබෙනවා. ඒ සැනසීම හිත පින්වත්නි කෙලෙස් වලින් දුරු කරනවා. හිතන්න ඔය ඇත්තන්ගේ ගාව ධාතුන් වහන්සේ නමක් භාග්‍යතුන් වහන්සේගේ වැඩියොත් උදේ හවස වත් පිළිවෙත් කර කර ඉන්නවා මිසක් කෙලෙස් සිතවිල්ලක් කොහින්ද? සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඔබේ නිවසේ කුටියක වැඩ හිටියොත් ඔබ අඩිය තියන්නෙත් කොච්චර පරිස්සමෙන්ද? පින්වත්නි ඔය හදවත කියන කුටියට භාග්‍යතුන් වහන්සේ වඩම්මවා ගන්න. එතකොට ඔය හිතට තරහා යන එක අඩු වෙනවා. ඔය හිතේ රාග සිතවිලි අඩු වෙනවා. මේවා ඊටාම ප්‍රත්‍යක්ෂ ධර්මතා. සම්මා සම්බුදුරජාණන් වහන්සේ එක්ක බැඳිච්ච ජීවිතයක් බවට ඔය හිතපත් වෙනවා. S2 වහගත්ත ගමන් භාග්‍යතුන් වහන්සේගේ රූපකාය ඔය හිතේ මැවෙනවා. අන්න ඒකත් එක්ක මගේ පින්වත්නි ඒක ධානා මට්ටමකටම නොගියත් සාමාන්‍යයෙන් හිත එකඟභාවයක් තියෙනවා. ඒක මනින්නේ මෙන්න මේ විදිහට. අපි හිතමුකෝ විනාඩියකට හිත 60ක් පහළ වෙනවා කියලා. උදාහරණයක්. විනාඩියකට නෙමෙයි. ඇහි පිල්ලමක් ගහනකොට හිත කෝටි ලක්ෂයක් පහළ වෙනවා. උදාහරණයක් විදිහට හිතන්න විනාඩියකට හිත 60යි තප්පරයට එක ගාණි පහළ වෙනවා. එතකොට මේ විනාඩියක් තුල වැඩිපුර වාර ගණනක් අඩුම 55 පාරක්වත් කියන්නේ 5ක් විතර පිට යන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. ධානයකදී වෙන්නේ ඔය 60ම අරමුණේ තියෙන එක. කියන්නේ බුද්ධානුස්සතිය ගත්තොත් ධානයකදී කිය වෙන්නේ පින්වත්නි විතක්ක ਵਿਚාර කියන චෛතසික දෙක විනාඩියට ඇති වෙන හිත 60ෙම ඔය බුද්ධ රූපය කියන අරමුණම ඉස්මතු කර කර දෙනවා. උපචාර සමාධියේදී 60ෙම එන්නේ නැහැ. එහෙන් මෙහෙන් අතරින් 50ක් 45ක් 40ක් විතර බුද්ධ කාය අරමුණු වෙනවා. හැබැයි 20ක් 10ක් විතර පිට යන්න පුළුවන්. 80ක් විතර අරමුණේ තියෙනවා. 20ක් විතර පිට යන්න පුළුවන්. මෙන්න මෙතනට ඔබේ හිත පළවෙනියටම අරන් ඉන්න. මම දැන් කිව්වේ මොකද? දෙකක් ඉවරයි මෙන්න. සීලය පුළුවන් විදිහකට සම්පූර්ණ කරගන්න කිව්වා Tamanට හැකි මට්ටමකින්. ඊළඟට සමාධිය Tamanට හැකි මට්ටමකින් මම මේ බුද්ධානුස්සතිය ගැන විතරයි කිව්වේ. බුද්ධ කායක් මවා ගන්න කියලා. ඉතින් ඔබට පුළුවන් නම් ආනාපාන සතියෙන් මේ වගේ තැනකට එන්න. ඔබට පුළුවන් නම් වෙනත් භාවනාවකින් මේ වගේ තැන ආලෝක සංඥාවකින් හෝ කමක් නැහැ මේ වගේ තැනකට. ඒ කියන්නේ මේ අපි කියන්නේ කසින භාවනාව කියලා. කසින භාවනාවකින් හෝ මේ වගේ තැනකට එන්න. මේ වගේ තැනකට ආවට පස්සේ මෙන්න ඔබට විවෘත වෙනවා දිට්ඨි විසුද්ධිය කියන එක සම්පාදනය කර ගැනීම. ඒ කියන්නේ දෙකක් ඉවරයි. තුන්වෙනි පියවරටයි අපි මේ එන්නේ. ඉතින් කලබල වෙන්න හොඳ නැහැ. කලබල වෙන්නේ නැතුව මුලින්ම චිත්ත විසුද්ධිය සම්පාදනය කර ගන්න ඕනේ. මොකද පිහිය මුවහත් නැත්තම් ගස් කපන්න බෑ. චිත්තය කියන පිහිය මුවහත් කරගෙන තමයි කෙලස් කියන ගහ කපන්න එන්න ඕනේ. කෙලස් කියන ගහ කපන්න මොට්ට පිහියක් තියාගෙන આવොත් අවුරුදු 60ක් 70ක් යනකම් තල ඉන්න වෙයි. අන්තිමට පොත්ත විතරක් තැලිලා තියෙයි ගහ හැමම තියෙයි. ආපහු ගිහලා බව් ගාගෙන උපදින්න වෙයි. බෑ කියාගෙන උපදින්න වෙයි.ញෑව් කියාගෙන උපදින්න වෙයි. ඒ නිසා එහෙම ආත්මකට යන්නේ නැතුව කලබල වෙන්නේ නැතුව මාසයක් හෝ දෙකක් හරි කමක් නැහැ. සතියක් හෝ කමක් නැහැ. චිත්ත විසුද්ධිය නැත්තම් පිහිය මුවහත් කර ගැනීම සිද්ධ කරන්න. චිත්ත විසුද්ධිය සම්පාදනය කරන්න. ඔන්න චිත්ත විසුද්ධියත් සම්පාදනය කරපු යෝගාවචර ඊළඟට එනවා ඊටාම වැදගත්ම තැනකට. පින්වත්නි මෙන්න මෙතන ඉඳන් තමයි මේ ධර්මදේශනා මාලාව පටන් ගන්න. හරිද? ඒ නිසා මෙතන ඉඳන් කියන හැම ධර්ම කාරණාවක්ම ඊටාම ඕනෑකමකින් අහන්න මේ ධර්ම කාරණා සසරේ ඔබට බොහෝ විට නොඇහිච්ච ධර්ම කාරණා වෙන්න පුළුවන්. සසරේ ඔබ පුරුදු නොකරපු ධර්මතාව වෙන්නත් පුළුවන්. දිට්ඨි විසුද්ධිය සම්පාදනය කර ගැනීම. මොකද්ද මේ දිට්ඨි විසුද්ධිය කියලා කියන්නේ? පින්වත්නි මේ ලෝකයේ මිනිස්සයා කියන කෙනා අපි ගන්නකො දැන්. තන සත්ව පුද්ගලෙක් ඉන්නවා කියන සංඥාව තියෙනවනේ සාමාන්‍යයෙන් කෙනෙකුට. එයාට මේ ලෝකයේ දිහා බැලුවාම පේන්නේ සත්ත්ව පුද්ගල භාවයන් යම් දේවල් තියෙනවා කියලා. හැබැයි බුදුරජාණන් වහන්සේ මේ ලෝකයේ මූලද්‍රව්‍ය ලෙස දේශනා කරනවා මේකේ තියෙන නාම රූප දෙකක් විතරයි කියලා. ද විද්‍යාඥයා මොනවද දේශනා කළේ? විද්‍යාඥයා කියනවා පදාර්ථයේ මූලික සංකල්පය මොනවද? පරමාණුව කියලා නේ. කියන්නේ පදාර්ථය කියලා කියන්නේ ඝන ද්‍රව වායු. විද්‍යාව කියලා දෙන්න හදනව නෙමෙයි. ඝන ද්‍රව වායු කියන මේ පදාර්ථයේ මූලික සංකල්පය පරමාණු වලින් තමයි ලෝකය හැදුනේ කියලා කිව්වා. ඒතර අපි ඔක්කොම මේක විශ්වාස කරාද නැද්ද? අපි කියනවා පරමාණු වලින් තමයි ලෝකය හැදිලා තියෙන්නේ කියලා. ඊට පස්සේ මේ විද්‍යාඥයා මායිත් කීවා මේක කොටස් තුනකට පරමාණු ඇතුළත් කොටස් තුනක් තියෙනවා. මොකද්ද? ඉලෙක්ට්‍රෝන, පොට්‍රෝන, නියුට්‍රෝන. නේද? ඉලෙක්ට්‍රෝනත්, පොට්‍රෝනත්, නියුට්‍රෝනත් කියන මේ තුනම එකතු වෙලා තමයි පරමාණු හැදිලා තියෙන්නේ කියලා. ඔන්න දැන් විද්‍යාඥයා කියනවා ලෝකයේ මූලික සංකල්පය
මූලම ද්‍රව්‍ය එතකොට ඉලෙක්ට්‍රෝනයි, නියුට්‍රෝනයි, පොට්‍රෝනයි. ඒ තුنين තමයි පරමාණු හැදිලා තියෙන්නේ. ඔන්න දැන් මේ ඊයේ පෙරේද ආපහු කියනවා මේක තවත් විභජනය වීම බෙදීම් තියෙනවා කියලා. මේ රූප කලාප අන්වීක්ෂිතින් ඒගොල්ලෝ එක එක කාලෙට එක එක කාච හොයා ගන්නවා වෙන වැඩකුත් නැතුව ඇතිනේ කරන්නේ. මොකද ඒගොල්ලන්ට කාච හොයා ගන්නවල තමයි ගෙවන්නේ. ඒස එකපාර කාච හොයා ගන්නෙත් නෑ. අර හරියට Samsung ෆෝන් කම්පැනි වගේ. මේ ෆෝන් එකේ මෙගාපික්සල් 24ක් දාලා එවනවා ඊළඟ ෆෝන් එකේ 25ක් දානවා. එතකොට 24ට වඩා 25 වැඩි. ඒගොල්ලන්ට 30ක් වුණත් දාන්න පුළුවන්. හැබැයි 30 ඒගොල්ලෝ ඉතුරු කරගන්න 2020 version එකට. එහම version තමයි මේක ගහලා එවන්නේ. එකපාරක් පරිපූර්ණ දුරකථනයක් ගහන්නේ නෑනේ කවුරු. හේතුව ඒගොල්ලෝ කොටස් දෙන්නේ. අන්න ඒ වගේ විද්‍යාඥයත් මොනිම පරමාණු හොයාගත්තා. ඊළඟට ඒකේ තවත් කොටස් තුනක් තියෙන බව හොයාගත්තා. ඒකට කියන උපපරමාණු කංශ කියලා. ඒකේ තවත් කොටස් තියෙන බව හොයාගත්තා. මෙන්න මේ වගේ හොයා ගැනීම තුල ඒගොල්ලෝ අද එක තැනක හිර වෙලා ඉන්නවා. මොකද ඒගොල්ලොන්ට පේන දේ විතරයි ඒගොල්ලෝ දැක්කේ. හැබැයි බුදුරජාණන් වහන්සේ කියන මේ මහා විද්‍යාඥය, මේ ලෝකේ පහළ වෙච්ච ශ්‍රේෂ්ඨතම විද්‍යාඥය තමයි සම්මා සම්බුදුරජාණන් වහන්සේ. නේ? දැන් අපි කියනවා උල්කාපාත කියනක හොයාගත්තේ අහවල් විද්‍යාඥය කියලා. හැබැයි සූත්‍ර කට්ට කතාවේ තියෙනවා මහා පුරුෂය උපදිනකොට උක්කාපාතෝ පාතු භවಂತಿ. උක්කාපාත කියලා නමින්ම තියෙනවා. එතකොට කවුද උල්කාපාතේ හොයාගත්තේ? බුදුරජාණන් වහන්සේනේ. උන්වහන්සේ තමයි ඒක පිළිබඳව ලෝකෙට දේශනා කළේ. චක්‍රාවාට තියෙන බව කවුද කිව්වේ? සම්මා සම්බුදුරජාණන් වහන්සේ. නොඑක් සක්වලවල තියෙන බව කවුද කිව්වේ? සම්මා සම්බුදුරජාණන් වහන්සේ. අද අපේ අය තාමත් ඒව හොය ඉන්නවා. මෙන්න මේ වගේ විද්‍යාඥයා කීවට පරමාණුවෙන් ලෝකය හැදිලා තියෙන්නේ කියලා බුදුරජාණන් වහන්සේත් බලනවා සර්වඥතා ඥාණයට පැමිණලා මේ ලෝකයේ හැදිලා තියෙන මූල ද්‍රව්‍ය මොකද්ද? මූලික සංකල්පය මොකද්ද කියලා. එතකොට උන්වහන්සේ දකිනවා එකක්, ඒකට කියන පින්වත්නි රූප කලාපයක් කියලා. මේවා ඇත්තටම මේ හඬින් විතරක් කීවට ඔළුවට යන්නේ නැහැ. හරිද? මගේ පින්වත්නි මේකට පොඩි බෝඩ් එකක් වගේ පාවිච්චි කරන්න පුළුවන් නම් ඉතාලම හොඳයි කියලා දෙන්න. නමුත් ඉතින් මේ අවස්ථාවන් වලට අනුරූපීව එහෙම අපිට කරන්න බෑ. ඒ නිසා මේක උවමනාවෙන් මම ටිකක් හිමින් කියලා දෙන්නම්. උවමනාවෙන් මේක අහගෙන ඉන්න ඕනේ. හරිද? බුදුරජාණන් වහන්සේ කිව්වා මේ ලෝකයේ මූලිකම සංකල්පය තමයි හැදිච්ච රූප කලාප. මේ ලෝකය කියලා කියන්නේ රූප ලෝකය කියලා කියන්නේ රූප කලාපවල එකමුතුවක් කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඊට පස්සේ උන්වහන්සේ දැක්ක එතකොට මොක මේ රූප කලාපයක් කියන්නේ කොච්චර ලොකු එකක්ද? ටීක් බෝලයක් වගේ? නෑ. මේ රූප කලාපය කියන එක පින්වත්නි සාමාන්‍ය පියවි ඇහැකට පේන්නේ. පියවි ඇහැකට පේන්නේ නෑ. පියවි ඇහැකට යන්ත්‍රයකට අහු වෙන්නේ නැති තරම් සූක්ෂම සියුම් පුංචි එකක් මේ රූප කලාපය කියලා කියන්නේ. හැබැයි අපිට විදර්ශනාවේදී එච්චර සියුම් තැනකට යන්න බැරි නිසා අපි මේක ගන්නවා අපිට පේන විදිහකට. අපි උදාහරණයක් විදිහට මෙන්න මෙහෙම හිතමු. පාම් පිටි ටිකක් මේසකට දාලා මේ පාම් පිටි අයින් කරගෙන යනවා. මේ පාම් පිටි ඩොට් එකක් අන්තිම ඩොට් එක ඉතුරුනා කියලා හිතන්න. පාම් පිටි චුට්ටක් මේසකට දාලා හැන්දකින් එකක් අයින් කරගෙන බෙදාගෙන ගිහිල්ලා එක ඩොට් එකක් කුඩු ඩොට් එකක් ඉතුරුනා කියලා හිතන්න. අපි දැනට ගමු සම්මුතියක් විදිහට රූප කලාපයක් කියන්නේ එන්නේ ඩොට් එක වගේ පුංචි එකක්. හරිද? රූප කලාපයක් කියලා කියන්නේ අර පාම් පිටි ඩොට් එක වගේ පුංචි එකක්. එවැනි රූප කලාප රාශියක එකතුවක් තමයි මනුෂ්‍යයා කියලා කියන්නේ. ගස්ගල් කියලා කියන්නේ, පොළව කියලා කියන්නේ, මේ පුටු වරව මේවා කියලා කියන්නේ හැමදේම. යමක් පේන්න තියනවා නම් වර්ණ වශයෙන් ඒ පින්වත්නි රූප කලාප වල එකතුවක්. හරි? ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ බැලුවා දෙයියනේ මේ රූප කලාපයක් හැදිලා තියෙන්නේ මොනවායින්ද? රූප කලාපයක් හැදිලා තියෙන්නේ මොනවයින්ද කියලා බලන බුදුරජාණන් වහන්සේ දැක්කා කරුණු හතරක්. පඨවි, ආපෝ, තේජෝ, වායෝ. පඨවි, ආපෝ, තේජෝ, වායෝ කියන්නේ පින්වත්නි ලක්ෂණ හතරක්. පඨවි කියන්නේ තද කර්කස ලක්ෂණය, ආපෝ කියන්නේ ගලන වැగిරෙන ලක්ෂණය, තේජෝ කියන්නේ උණුසුම් සීතල ලක්ෂණය, වායෝ කියන්නේ පිම්බෙන හැකිලෙන කියන හුලම් වායු ලක්ෂණය. මේවා අමුද්‍රව්‍ය නෙමෙයි මතක තියාගන්න. මේවා ඇවිල්ලා පින්වත්නි ද්‍රව්‍ය නෙමෙයි මෙහෙමයි කියලා පෙන්වන්න පුළුවන්. මේවට කියන්නේ ක්‍රියා. හරියට කරන්ට් එක වගේ. කරන්ට් එක කියන්නේ ද්‍රව්‍යයක් නෙමෙයිනේ අහවල් තැන තියෙන. ඒක ක්‍රියාවක්. අන්න ඒ වගේ පඨවි කියන්නේ ද්‍රව්‍යයක් නෙමෙයි පින්වත්නි ක්‍රියාවක්. පෙන්වන්න බෑ කොයිද තියෙන්නේ කියලා. ඒක ලක්ෂණයක්. ආපෝ කියන්නේ ලක්ෂණයක් ක්‍රියාවක්. ද්‍රව්‍යයක් නෙමෙයි. වායෝ කියන්නේ ලක්ෂණයක්. තේජෝ කියන්නේ ලක්ෂණයක්. පඨවි, ආපෝ, තේජෝ, වායෝ කියන මේ ක්‍රියා හතර එක තැනකට එකතු වුණාම පින්වත්නි
එන්න ඒ හතරම එකතු වෙච්ච තැන හැදෙනවා තවත් හතරක්. ඒ හතරට කියනවා වර්ණ, ගන්ධ, රස, ඕජා. දැන් ඉතින් ඔන්න ඔළුව කුරුවල් වෙන්න පටන් ගන්නවා. මොනවද මේ කියන්නේ? පඨවි කීව, ආපෝ කීව, වර්ණ කීව, ගන්ධ කීව. කලබල වෙන්නේ නැතුව අහන්න. ලෝකයේ හැදිලා තියෙන්නේ මොනවයින්ද? රූප කලාප වලින්. රූප කලාපයක් හැදිලා තියෙන්නේ මොනවද? එහෙනම් රූප කලාපයක තියෙන කරුණු 8ක් ගැබ් වෙලා පඨවි, ආපෝ, තේජෝ, වායෝ, වර්ණ, ගන්ධ, රස, ඕජා. ආයිත් පඨවි, ආපෝ, තේජෝ, වායෝ, වර්ණ, ගන්ධ, රස, ඕජා. මේකට කියනවා කරුණු 8ක් කියලා. මෙන්න මේ කරුණු 8 තමයි පින්වත්නි මේ ලෝකයේ තියෙන සුද්ධම පිරිසිදුම කෙලවරේම තියෙන 8. ඒ නිසා මේ 8ට කීවා සුද්ධ 8 නැත්නම් සුද්ධාෂ්ටක කියලා පාලියෙන්. ඒ සුද්ධ වූ 8 එකතු වෙලා හැදෙන රූප කලාපය ඒකට පාලියෙන් කීවේ සුද්ධාෂ්ටක රූප කලාපයක් කියලා. මේව තමයි අභිධර්මය. ඉතින් මේ අභිධර්මය කියලා එවහම සමහරව අහනවා ස්වාමීනි අභිධර්මය අමාරුද? නෑ අභිධර්මය කියන්නේ ලෝක විෂය. මේ තමයි අභිධර්මයේ ඇතුලේ තියෙන කාරණා. සරලව ජීවිතයට ප්‍රායෝගිකව මේවා ගිරව් වගේ කටපාඩම් කරන්න නෙමෙයි. ජීවිතයේ යථාර්ථය තේරුම් ගන්න අභිධර්මයේ තේරුම් ගන්න. පඨවි, ආපෝ, තේජෝ, වායෝ, වර්ණ, ගන්ධ, රස, ඕජා කියන හතර එකතු වෙලා හැදෙන තැනට කියනවා රූප කලාප එකක් කියලා. ඉතින් එතකොට මේ වර්ණ, ගන්ධ, රස, ඕජා කියලා කියන්නේ යමක් නෙමෙයි. ඒවට කියන්නේ උපාදාය රූප කියලා. පඨවි, ආපෝ, තේජෝ, වායෝ කියන මූලික භූත රූප හතර මේවට කියනවා මහා භූත රූප කියලා. මේ හතර එකතු වෙච්ච තැන ඇති වෙන ස්වභාවයන් නැත්තම් ඒවා නිසා පවතින වෙනත් රූප හතරක් තමයි මේ වර්ණ, ගන්ධ, රස, ඕජා කියලා කිව්වේ. හරිද? වර්ණ, ගන්ධ, රස, ඕජා. මෙන්න මේ 8 එකතු වෙලා හැදෙන එකට කියනවා රූප කලාපය කියලා. එන රූප කලාපයක ඒකාන්තයෙන්ම කාරණා 8ක් තියෙනවා. මොනවද තියෙන 8? පඨවි, ආපෝ, තේජෝ, වායෝ, වර්ණ, ගන්ධ, රස, ඕජා. කොයිම වෙලාවකවත්ම පින්වත්නි මේ සුද්ධාෂ්ටකයක පඨවි, ආපෝ, තේජෝ, වායෝ කියන හතරෙන් වෙන්ව හැදෙන්න බෑ. ඒ කියන්නේ ඕකේ පඨවි නැතුව ආපෝ, තේජෝ, වායෝ වලට බෑ සුද්ධාෂ්ටකයක් හදන්න. ඒකාන්තයෙන්ම මේ හතරම එකට එකතු වෙච්ච තැන තමයි මේ ස්වභාවයේ රූපය කියන ස්වභාවය හැදෙන්නේ. හරිද? පඨවි, ආපෝ, තේජෝ, වායෝ කියන මේ හතරෙන් එකක් හරි නැති වුණොත් එතන රූප කලාපයක් කියලා එකක් නෑ. එහෙනම් ඒවා ක්‍රියා විතරයි. ඒවා ද්‍රව්‍යයක් නේ. මේ ද්‍රව්‍ය හැදෙන්නේ මගේ පින්වත්නි හරියට සිමෙන්ති වැලි වතුරයි දාලා සිමෙන්ති හදා ගන්නවා වගේ නේද? එහෙම නැති වුණොත් සිමෙන්ති ගල් වෙන්නේ නැහැ. අන්නේ ගල් වීම වෙන්නේ සිමෙන්ති වැලි වතුරයි තුනම දාලා අනන්න නිසා. අන්නේ වගේ පඨවි, ආපෝ, තේජෝ, වායෝ කියන මේ හතර දාලා අනපු නිසා තමයි මේක රූප කලාපයක් බවට පත් වුනේ. හරිද? මෙන්න මේ රූප කලාප රාශියක් මේ ලෝකේ තියෙනවා. සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඒ නිසයි කිව්වේ මේකට සුද්ධාෂ්ටක රූප කලාප වලින් හැදිච්ච ලෝකයක් පඨවි, ආපෝ, තේජෝ, වායෝ විතරයි කියලා. හරිද මගේ පින්වත්නි? එහෙනම් මේක ආපෝ සැරයක් බෙදන්න කිසිම විද්‍යාඥයෙකුට බෑ. මේ විද්‍යාඥයන්ට කවදාවත් පඨවි, ආපෝ, තේජෝ, වායෝ අහුවෙන්නේ නැහැ. ඇයි? විද්‍යාඥයෝ හැමදේම හොයන්නේ අල්ලලා බලලා ඔබලා. ඒගොල්ලන්ට පේනවා නම් ඒගොල්ලෝ විශ්වාස කරනවා. මේවා විද්‍යාව කියන විෂයෙන් එහාට ගිය සර්වඥතා ඥානියකට විතරක් ගෝචර වෙන අතිසියුම් ධර්මතා මගේ පින්වත්නි. ඒ නිසා රූප කලාපයක් කියන එක කවදාවත් අන්වීක්ෂකයට ගෝචර වෙන එකක් නෙමෙයි. මේක දකින්න ඕනේ මසසින් නෙමෙයි මනසින්, ප්‍රඥාවසින්. මසසින් මේක දකින්න බෑ. මනසින් මේක දකින්න පුළුවන්. හරි? හරි. එතකොට මනුෂ්‍ය කියන කෙනා ගත්තාම මනුෂ්‍ය කියලා කියන්නේ මෙන්න මේ වගේ රූප කලාප රාශියකින් හැදිච්ච දෙයක්. පින්වත්නි ඔය පිටි ඩොට් එකක පවා රූප කලාප ලක්ෂ කෝටි ගාණක් තියෙන්න පුළුවන්. කියන්නේ අපි දැන් පිටි ඩොට් එකක් නේ රූප කලාපයක් කියලා කියවේ. හැබැයි ඇත්තම කතාව තමයි පිටි ඩොට් එකක පවා රූප කලාප ලක්ෂ කෝටි ගාණක් තියෙන්න පුළුවන්. ඔය විද්‍යාඥයෝ හොයාගත්තු පරමාණුවේ රූප කලාප ලක්ෂ කෝටි ගාණක් තියෙනවා. එතන මිනිස්සයා කියන කෙනා ගත්තාම දැන් ඇත්තටම මම ඒකයි මේක ඇඳලා පෙන්නන්න වගේ පුළුවන් නම් හරි වටිනවා කියලා. මිනිස්සයා කියන කෙනා ගත්තාම රූප කලාප රාශියක් නේ. එතකොට මේ රූප කලාප පින්වත්නි කවදාවත් මෙහෙම එකකට එකක් ටැග් ගහලා තියෙන්නේ නැහැ. ඒ කියන්නේ මෙහෙම බැඳෙන්නේ නැහැ. අනිවාර්යෙන් රූප කලාප දෙකක් මගේ පින්වත්නි වෙන්වෙන්වමයි පවතින්නේ. හරියට මෙන්න මේ වගේ. ඒ වෙන්වෙන්ව පවතින අවකාශයට කියනවා හිස්තැනක් තියෙනවනේ. ඒ හිස්තැනට කියනවා අවකාශ ධාතුව කියලා. මොකක් කියලාද කියන්නේ? අවකාශ ධාතුව කියලා. හරියට මෙන්න මේ වගේ.
හාල් ගෝනියක් අරගෙන ගෝනියකට හාල් දාලා හොඳට කට තද වෙන්න හිර කරලා බැන්දොත් දැන් මේ හාල් ලැටේ හේතු වෙලා තිබ්බට කවදාවත් හාල් ලැටයක් විනිවිද වී ගිහිල්ලා තියෙනවද? මුදු අර දැන් මෙහෙම මුදු දෙකක් දාලා වගේ. නැත. පේනව ඇති පින්වතුන්ලට. මෙහෙම මුදු දෙකක් දාලා වගේ තියෙන. හරියටම පින්වත්නි හැම හාල් ලැටේම තියෙන්නේ මෙන්න මෙහෙම එකකට එකක් හේතු වෙලා විතරයි. මේ හැම එකක් ඇතුළෙම පොඩි අවකාශයක් තියෙනවා. ඒක හොයාගන්න පුළුවන් මෙන්න මෙහෙම. හාල් ගෝනියට උඩින් වතුර දැම්මොත්. මොකද වෙන්නේ ටිකක් වෙලා යනකොට? උඩින් වතුර දැම්මොත් හාල් ගෝනිය යටට වතුර ටික කිඳා බැහැගෙන යටට මෙනවද නැද්ද හාල්? වතුර එනවා. එතකොට හාල් හොඳට එකට එක හිර වෙන්න දාලා තිබ්බනම් යටට යන්න ඉඩ නැහැනේ. මොකක් කරාද මේ වතුර ටික යටට ගියේ? හාල් ලැටයකට මැදි වෙයි හිර වෙලා තිබ්බ අවකාශ ධාතුවෙන් තමයි මගේ පින්වත්නි වතුර ටික පොළොව යටට ගියේ. හාල් ගෝනිය යටට ගියේ. අන්න ඒ වගේ රූප කලාප කියන එක හරියට අර එකට එකක් හේතු වෙච්ච හාල් ලැට වගේ එකට එකක් හේතු වෙලා තියෙනවා මිසක් කවදාවත් මේ එකට එකක් බැඳිලා තියෙන්නේ එහෙම නැහැ. මේක හොඳට තේරුම් ගන්න. හරිද? එතකොට මිනිස්සයා කියන කෙනා එහෙම එකකට එකක් බැඳිච්ච නැති හැබැයි එකකට එකක් එකතු වෙලා හැදිලා තියෙන රූප කලාප රාශියකින් තමයි හැදිලා තියෙන්නේ. හරිද මගේ පින්වත්නි? මෙන්න මේ මිනිස්සයා දැන් මේ යනවනේ. මේ කිසිම දෙයක් නැති තැන. ඒ කියන්නේ අපි හිතමුකෝ මේ පුටු මේස ඔක්කොම මෙතනින් අයින් කරා කියලා. මෙතන ඉතුරු වෙන්නේ මොන ධාතුවද? පඨවි ධාතුව තියෙනවද? නැහැ. ආපෝ ධාතුව තියෙනවද? නැහැ. වායෝ ධාතුව තියෙනවද? නැහැ. තේජෝ ධාතුව තියෙනවද? නැහැ. මොකක්ද ඉතුරු වෙන ධාතුව? ඒ ඉතුරු වෙන හිස් අවකාශයට තමයි කීවේ අවකාශ ධාතුව කියලා. තේරුණාද? අවකාශ ධාතුව කියලා කියේ මොකද්ද? යම් තැනක රූප කලාප නැත්තම් ඒ හිස් අවකාශයට කීවා අවකාශ ධාතුව කියලා. එහෙනම් ඔන්න අපිට එකක් තේරෙනවා. දැන් මෙතන මේ බණහන් ඉන්න පිරිස මේ හැම දෙනෙක්ම හරියට අවකාශ ධාතුවේ තියපු පිටිගුලි වගේ. අවකාශ ධාතුව තුල තියපු නාම රූප කලාප තමයි ওই තියෙන්නේ. මෙතන එක රූප කලාපයක්, අතන එක රූප කලාපයක්, අතන එක රූප කලාපයක්, ඔතන එක රූප කලාපයක්. අපේ මේ රූප කලාප ටික මොකේද රැඳිලා තියෙන්නේ? අවකාශ ධාතුව තුල. එහෙනම් ධාතු පහක් ගැන කීවා. මොනවද ධාතු පහ? පඨවි ධාතුව, ආපෝ ධාතුව, තේජෝ ධාතුව, වායෝ ධාතුව, ආකාශ ධාතුව. මේවා පින්වත්නි හිමින් සැරේ අපිට ආපහු තේරුම් ගන්න පුළුවන්. හරි? අවසානික තමයි විඥාන ධාතුව 6 වෙනි එක. මේක මම මේ අපි සූත්‍රය මේක අභිධර්මානුසාරයෙන් ගත්තොත් මගේ පින්වත්නි අපේ මනසට ගෝචර නොවන තරම් විදර්ශනාවට ගෝචර නෑ. ඒ කියන්නේ විදර්ශනාව බෝරින් කරගන්න, කම්මැලි කරගන්න බෑනේ. පොඩි පේන්නේ නැති ධර්මතා කල්පනා කරන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරන මජ්ක්‍ධිම නිකායේ ධාතු විභංග සූත්‍රයේදී මේ මිනිස්යා සත්වයා කියන කෙනා ධාතු 6කින් හැදිලා තියෙනවාය. මොනවද ධාතු 6? පඨවි ධාතුව, ආපෝ ධාතුව, තේජෝ ධාතුව, වායෝ ධාතුව, ආකාශ ධාතුව සහ විඥාන ධාතුව. දැන් මම මේ පිංගුතුලට පඨවි ධාතුව ගැන කියලා දුන්නා. තද ලක්ෂණ ස්වභාවය. ආපෝ ධාතුව ගැන කියලා දුන්නා. වායෝ ධාතුව ගැන කියලා දුන්නා. තේජෝ ධාතුව ගැන කියලා දුන්නා. ආකාශ ධාතුව ගැන කියලා දුන්නා. දැන් පිංගුතුලට තේරෙනවා පඨවි, ආපෝ, තේජෝ, වායෝ කියන හතර එකතු වෙච්ච තැන හැදෙනවා වර්ණ, ගන්ධ, රස, ඕජා කියලා ස්වභාව හතරක්. ඒ හතරයි අර හතරයි එකතු වෙච්ච තැනට කියනවා සුද්දාෂ්ටක රූප කලාපයක් කියලා. ඒ රූප කලාප රැඳිලා තියෙන්නේ, පවතින්නේ මොකක් මතද? අවකාශ ධාතුව මත. හරියට මේසේ උඩ තියෙන වතුර බෝතලේ වගේ අවකාශ ධාතුව උඩ තමයි සුද්දාෂ්ටක රූප කලාප වලින් හැදිච්ච ලෝකය රඳා පවතින්නේ. ඔන්න පින්වත්නි පහක් ඉවරයි. විඥාන ධාතුව කියන එකට අපි පස්සෙමුකෝ. ඕමනා වෙලාවෙදි මම එක පැහැදිලි කරලා දෙන්නම්. දැනට අපි ඒක වහමු. වහලා පැත්තකට කරලා තියමු. අපි දැන් බලමු අපි මේ ඉගෙනගත්තු ටිකත් එක්ක අපි කොහොමද ඉදිරියට මේක සම්පාදනය කරන්නේ කියලා. මගේ පින්වත්නි දැන් දෘෂ්ටි විසුද්ධිය කියන එක සම්පාදනය කරන්න යන අපි තේරුම් ගන්න ඕනේ අපිට දැන් මේ ලෝකයේ දිහා බැලුවාම ওই කතාවක් පේන්නේ නැහනේ. රූප කලාප ගොඩක් අවකාශ ධාතුව තුල තියෙනවා කියලාද හිතෙන්නේ? අම්මා ඉන්නවා කියලාද හිතෙන්නේ? තාත්තා එනවාය, පුතා එනවාය, සහෝදරයා එනවාය, මල්ලි ආවාය, අන්න පුටුවක් තියෙනවාය කියලා හිතෙනවා මිසක් ඔය ඇත්තන්ට කවදාවත් හිතෙනවද? මේ දැන් මෙච්චර කල් බණ අහනවනේ. අවකාශ ධාතුවේද රූප කලාප ටිකක් තියලා තියෙනවාය. කොබන් හිතච්ච කෙනෙක් ඉන්නවද? එහෙම හිතෙන්නේ
එහෙම හිතෙන්නේ නැහැ. ඔක්කොම සාදු සාදු කියලා නැගිටලා යනවා විතරයි. කලගෙඩි ටික අනිත් පැත්තට නවලා වතුර පිරවුවා වගේ. බණ ටික ඔක්කොම ශාලාවේ හලලා යනවා. ඒකනේ ඒකට ධර්මශාලාව කියලා කියන්නේ. ඒ බණ ටික ඔක්කොම තියෙන කොයි ශාලාවේද? ඔන්න නැගිටිනකොට බණ කොච්චර අතාරින්න කියලා දවස්සෙම බණ කියලා යන වෙලාවට අයිසින් කේක් කෑල්ලකුත් ඒකකුයි කිරි කෝපි එකකුයි හරි දුන්නාම අප්පච්චි උපාසකම්මලගේ නිවන් යන විදිය. මට චුට්ටයි දුන්නේ. මට මගේ එකේ ස්ට්‍රෝබෙරි කෑල්ලක් තිබ්බේ නැහැ. මේ අවුරුදු 60 70ක් කියලා ස්ට්‍රෝබෙරි කෑල්ලට පොර කනවා මගේ පිංගත්. නේ? සමාජයට බරු කරන්න එපා ධර්මාවබෝධය කරන්න. මේවා ගැඹුරුයි. මේවා ඇහිලා නෑ වගේ ඇති. සසරේ පුරුදු කරලා නැති නිසා. ඒකයි තාම සසරේ මේක පුරුද්ද නැත්තේ. ඒ නිසා දිට්ඨි විසුද්ධිය සම්පාදනය වෙනවා කියලා කියන්නේ යම් දිනක ඔබට මේක අම්මා නෙමෙයි තාත්තා නෙමෙයි සත්පුද්ගල භාවයක් නැත මල්ලි නෙමෙයි හුදු අවකාශ ධාතුව තුල පවතින රූප කලාප රාශියක් පමණක් ඇත කියන සංඥාව යම් දිනක ආවොත් එදාට කියනවා දිට්ඨි විසුද්ධිය සම්පාදනය වුණාය කියලා. උදාහරණයකින් පෙන්නන්නම්. හරකෙක් මරන්න ගෙනියනවා. හරකෙක් මරන්න ගෙනියනකොට අපි කියන්නේ කවුරු යනවා කියලාද? හරකෙක් යනවා කියලා කියනවා. හරකව මරන්න ගෙනහිල්ලා මස් කඩේදී හරකව මරලා මෙයාගේ ඇටකටු ටිකයි මස් ටිකයි හැම ටිකයි නැට්ටයි වෙන වෙනම ලීයක දාලා විකුණන්න දාලා තියෙනවා. අපි ගිහිල්ලා අපිට හිතෙනවාද එතනට ගියාට පස්සේ මේන් හරකා ඉන්නවා විකුණන්න කියලා. දැන් අපි එනකොට දැක්ක විනාඩි 5කට කලින් අර හරකා. එතකොට අපිට හිතුණා හරකා ගියා. දැන් මස් කඩේට ගියාම මොකද හිතෙන්නේ? හරකෙක් ලෑල්ලේ දාලා ඉන්නවා කියනවාද? නෑ නේද? ඇටකටු තියෙනවා කියනවා, අරවා කියනවා, නැට්ට තියෙනවා කියනවා, අන් දෙක තියෙනවා කියනවා, දිව තියෙනවා කියනවා. හරකගේ පාට් තමයි කියන්නේ. අන්න ඒ වගේ හරකෙක් ඉන්නවාය කියන තැන තමයි අම්මා ඉන්නවාය කියලා පේනවා නම් හරකෙක් ඉන්නවාය කියලා හිතාගන්න. තාත්තා පේන්න ඉන්නවා නම් මල්ලි පේන්න ඉන්නවා නම් කොහොමද මල්ලිලාට එහෙම නම් ඔය ගොඩක් අක්කල එහෙමනි කතා කරන්නේ හරකා කියලා කතා කරනවා. සමහර අම්මලා එහෙමත් කියන උඹ හදාගත්තට වඩා හොඳයි හරක් පැටියක් හදාගත්තා නම් ගොම ටිකක් හරි ගන්න තිබ්බා කියලා. අන්න හරකෙක් පේනවාය කියලා හිතාගන්න. යම් දිනක දිට්ඨි විසුද්ධිය සම්පාදනය වුණා නම් එදාට ඔබ පේන්නේ හරකෙක් ඉන්නවාය කියලා නෙමෙයි අර මස් විකුණන්න තියනවා යට විකුණන්න තියනවා වගේ. අම්මා උයනකොට ඔබට පේන්න ඕනේ අවකාශ ධාතුව තුල නාම රූප ටිකක් කෑමු වෙනවා කියලා. හරිද? මේ වහලා ජීවිතෙත් විකාර වෙයිද දන්නේ නැහැ. තාත්තා ටීවී බලනකොට ඔබට පේන්න ඕනේ රූප කලාප ටිකක් තවත් රූප කලාප ටිකක් දිහා බලන් ඉන්නවා. 8 ඉඳන් 9 වෙනකම්. මෙන්න මෙහෙම පේන්න ගන්න ඕනේ. මේකට කියනවා දැන් මේ භාවනාව ඉවර වෙනකොට මම මේක තව පැහැදිලි කරලා දෙන්නම්. නැත්නම් ඔබ එක පාට බය වෙයි ආම්ද්‍රෝණිය ඔහොම කල්පනා කරොත් අපිට ජීවත් වෙන්න බැරි වෙයිද කියලා. නෑ එහෙම වෙන්නේ නෑ. බය වෙන්න එපා. මේක අවබෝධයක්. නාම රූප ටිකකට නාම රූප ටිකක් පේනවා කියන තැනට ඔබ ආවොත් එදාට කියනවා දිට්ඨි විසුද්ධිය සම්පාදනය වුණා කියලා. හරි. ඒ දිට්ඨි විසුද්ධිය සම්පාදනය කරගන්න දැන් මම මේ කියපු කාරණා ටිකත් එක්ක මේකට අපිට පුංචි භාවනාවකට යන්න වෙනවා. ඒ භාවනාවට අපි කියනවා අපි එකට දාගමු රූප භාවනාව. ඒ කියන්නේ රූප ධාතු භාවනාව කියලා. දැන් නාම රූප කියලා දෙකක් තියෙනවානේ. මම දැන් කාලය නොවන නිසා ඊළඟ ධර්ම දේශනාවේදී පංචස්කන්ධය මේක නාම රූප වලට බෙදෙන ආකාරය ඒ නාම රූප වලට බෙදුනට පස්සේ ඒක විදර්ශනා කරගෙන යන විදිය කියලා දෙන්නම්. අද ධර්ම දේශනාවේදී ඔබට මම පැහැදිලි කරා කාරණා රාශියක්. මම කියන්නේ මේ ධර්ම දේශනාව නැවත සැරයක් ශ්‍රවණය කරන්න. මොකද ටිකක් අපේ වචනත් වේගවත් වැඩි. කාලයත් සීමිතව ලැබෙන නිසා කාලය ඇතුළත කියන්න පුළුවන් ප්‍රමාණය කියන්නත් ඕනි කියලා කල්පනා වෙනවා. කියන්නත් බොහෝ දේවල් හිතේ තියෙනවා. එහෙම කාරණා එන්නේ එකයි. කටපාඩම් කරගෙන කියනවත් නෙමෙන නිසා අද දවසේ ධර්ම දේශනාවේ ඔබට මම මූලින්දම්ම කියලා දුන්නා මේ ලෝකේ පුද්ගල කොට්ටාස හතරක් ඉන්නවා. ඒ තමයි උග්ගටිතඤ්ඤු, විපචිතඤ්ඤු, නෙය්‍ය පදපරම කියන කොට්ටාස හතර. මම පෙන්නුවා ඔබ මේ වෙනකොට උග්ගටිතඤ්ඤු පුද්ගලයෙකුත් නෙමෙයි, විපචිතඤ්ඤු පුද්ගලයෙකුත් නෙමෙයි, පදපරමයෙකුත් නෙමෙයි නම් ඔබ නෙය්‍ය පුද්ගලයෙක් නම් නෙය්‍ය පුද්ගලයා නිවන් දකින්න ඕනේ ක්‍රම තියෙනවා. කොහොමද? සුතා, දතා, වචසා පරිචිතා, මනසානුපෙක්ඛිතා, දිට්ඨියසුප්පටි විද්‍යා කියලා. අහන්න ඕනේ, ධාරණය කරගන්න ඕනේ, කටපාඩම් කරගන්න ඕනේ. ඊට පස්සේ මානසිකාර්ය කරන්න ඕනේ. එතනින් තමයි දෘෂ්ටි ඍජුභාවයටපත් වෙන්නේ. ඊට පස්සේ ඔබට මම කිව්වා නිවන් දකින්න යන කෙනෙක් ක්‍රම දෙක තුනකට මේ නිවන සාක්ෂාත් කරගන්න පුළුවන්. සමත පූර්වාංගම විපස්සනාව, විපස්සනා පූර්වාංගම සමතය සහ යුගනද්ද. යුගනද්ද කියලා කියන්නේ ওই දෙක කවල මේ වඩනවා. මේ එකකට එකක් විශේෂ නැහැ, ස්පෙෂල් කරගන්නේ නැහැ. මම මේකම කරනවා කියලා දැන් සමහර උපවාසකම්වල ඉන්න මුද්‍රෝ කොච්චර අපි මේ කට කැඩෙනකම් බණ කියනවා. ආනාපාන සතිය ගැන බණ කියලා ඇහුවා. මොකද්ද කලේ? මරණ සතිය වැඩුවේ. මරණ සතිය වඩන්න ආනාපාන සති කමටහන දුන්නා. ඒවා දුන්නාම
අර ගස්ගල් වගේ නැතුව සෞම්‍යව නම්‍යශීලීව කරලා බලන්න ඕනේ. පුරුදු එකමයි කරන්නේ. කොහොම හරි කණේ අරකක් ගාගෙන කොටයි දිගයි කී කී ඉන්නවා ඉතින්. එහෙම කොට වෙලා උපදිනකන් උස වෙලා උපදිනකන් දික් වෙලා හොඳ පිඹුරෙක් වෙලා හිම ඉපදුනොත් දික් වෙලා දිගයි කී කී ඉඳලා ඊට පස්සේ දිගයි කී කී යන්න තියෙනවා. ඉතින් පොඩි ගැඩවිලෙක් වගේ ඉපදුනාම කොටයි කියලා ඒත් යන්න තියෙනවා. එහෙම නිවන් දකින්න බෑ. එහෙම නිවන් දකපු කෙනෙක් පෙන්වන්නකො පින්වත්නි මේ ශාසනේ. එහෙම ධර්ම අවබෝධය කරපු කෙනෙක් පෙන්වන්නකො මේ ශාසනේ. මම සෝපත් වෙම්මා ඔක තියපන් ඔතනින් කියන්නේ කොහොමද? මා මෙන්න මාගේ අම්මත් සෝපත් වේවා කියලා අම්මට අවසර ගන්නවා. කටේ තියෙනවා හිතේ නෑ. ගිරව පෙටව වගේ. ගිරවෙකුත් එහෙමනේ පින්වත්නි. ගිරවට ඔය මම සෝපත් වෙම්මා කියලා පුරුදු කරන්නේ. ගිරවත් කියනවා මම සෝපත් වෙම්මා. උපාසකම්මලත් නිදුක් වේවා, නිරෝගී වේවා, වෛර නැත්තෙක් වේවා, තරහ නැත්තෙක් වේවා කොහිදෝ කරයි යන්නේ. එහෙම භාවනා කරේ එහා පැත්තේ කෙනාට හචිමක් කිවිසුමක් කියනවා. සෝපත් වේවා, තරහ නැත්තෙක් වේවා මේකිට එක්ක භාවනා කරගන්න බෑ. ආපු වෙලේ ඉඳන් කහිනවා හාමුදුරුවනේ. අන්න තරහ නැහැ. වෛරය වඩලා තියෙන බලද්දි භාවනාව ඇතුලේ. ඒ නිසා මේක කළ යුතු ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමය තමයි සමත පූර්වාංගම යනවා නම් ධානයක් ලැබලා ධාන මට්ටමේ ඉඳලා අර්පණා මට්ටමේ ඉඳලා විදර්ශනා කරනවා. එහෙම නැත්නම් අර්පණා මට්ටමට යන්නේ නැතුව උපචාර මට්ටමට 80ක් 75ක් විතර හිත අරමුණට නම්‍යශීලී කරලා කුසල අරමුණක හිත රඳවලා 80ක් විතර එතන ඉඳන් විදර්ශනා භාවනාව කරගෙන යනවා. සීල විසුද්ධිය සම්පාදනය කළා, චිත්ත විසුද්ධිය සම්පාදනය කළා. ඊළඟට දිට්ඨි විසුද්ධිය කියන්නේ මොකක්ද කියන එකයි මම මේ පැහැදිලි කළේ. ඉතින් පැයක කාලය ගෙවිලා ගිය නිසා දිට්ඨි විසුද්ධි භාවනාව කරන්නේ කොහොමද? දිට්ඨි විසුද්ධිය සම්පාදනය වෙන්නේ කොතනින්ද කියන කාරණා පිළිබඳව ඊළඟ ධර්මදේශනාවේදී සිහිපත් කරලා පුණ්‍යානුමෝදනා කියන්නේ මේ ධර්ම කාරණා ටික වටහලා දෙන්න. හැම දිනෙකටම ප්‍රාර්ථනා කරනවා ශ්‍රවණය කළා වූ ධර්මදේශනාවෙන් ලත් ප්‍රඥාව පැතු බෝධියකින් උතුම් නිවනින් නිවීම පිණිස පවතින සුඛ පාරමිතාවක් වේවා. පැතු බෝධියකින් උතුම් නිවනින් නිවේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හැම දිනෙකටම සම්මා සම්බුදු සරණයි.